හරියට මේ ඉංග්‍රීසි මුල සිට ආරම්භ. අයිබෝන් යාළුවනේ 58 වෙනි පාඩමෙන් මම ඔයාලට හම්බෙන්න ආවේ තවත් විශේෂ වාක්‍ය රටාවක් අරගෙන. මේක ඇත්තටම යාළුවනේ විශේෂ වාක්‍ය රටාවක් කියන්නේ යෙදෙන්නේ present perfect එක්ක විතර. අපිට කරලා present perfect tense එකත් එක්ක තමයි මේක යෙදෙන්නේ. හොඳයි. අපි එහෙමනම් වීඩියෝ එකට යමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම ඔයාලා මාව subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. හොඳයි. අපි අද මොනවද කතා කරන්නේ? just, already, yet කියන වචන වල භාවිතාව පිළිබඳව. හොඳයි. අපි කතා කරා වගේ මෙන්න මේ කියන වචන අපිට යොදා ගන්න වෙන්නේ perfect tense එකත් එක්ක. perfect tense එකේදී අපි දන්නවා යම්කිසි දෙයක් සිද්ධ වෙලා අවසාන. යම් දෙයක් සිදු වෙලා අවසానයි කියන අවස්ථාවේ තමයි මේක අපි යොදාගන්නේ. අපි යම්කිසි දෙයක් අවසාන වෙලා තියෙනවා. ගොඩක් වෙලාවට reporting. යම්කිසි දෙයක් report වාර්තා කිරීමේදී තමයි මේක අපි යොදාගන්නේ. යම්කිසි කෙනෙක්ට සිද්ධ වෙලා තියෙනවා කියලා කියන්නේ. හොඳයි. අපි බලමු එහෙනම් present perfect tense එකේදී මෙන්න මේ කියන වර්තමාන තත්ත්වයටදී කොහොමද මේක අපි පාවිච්චි කරන්නේ කියලා මම උදාහරණයක් එක්ක මේ අවස්ථා කිහිපේ විස්තර කරලා දෙන්න. හොඳයි යාළුවනේ මේකත් බොහොම ලේසි. අපි මතක් කරගමු පොඩ්ඩක් present perfect tense එක. present perfect tense එකේදී යාළුවනේ මම කතා කරා අපේ tenses ගැන කතා කරන පාඩමේදී මම කතා කරලා තියෙනවා මේක. යම්කිසි ක්‍රියාවක් සිද්ධ වෙලා අවසන්. A boy has gone. පිරිමි ළමයෙක් ගිහිල්ලා තියෙනවා. ඒ දේ වෙලා තියෙනවා. ඊළඟට boys have gone. පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. have gone, has gone. ඉතින් කොහොමද අපි වාක්‍ය හදාගන්නේ? has එහෙම නැත්නම් have එක gone. past participle එක යොදාගන්න. හොඳයි. ඔය විදිහට යොදා ගන්න වාක්‍යයට අපිට තියෙන යාළුවනේ බොහොම සුළු දෙයක් කරන්න. අපි බලමු just කියන වචනේ. just කියන වචනෙන් තේරුම යාළුවනේ මේ දැන් ටික වෙලා ක්ෂණිකයකට ඉස්සෙල්ලා යමක් සිද්ධ වුණා නම් අපි කියනවා just a minute කියලා අපි කියන්නේ. මිනිත්තුවකට ඉස්සෙල්ලා උනේ. හොඳයි. කොහොමද අපි මේක යොදාගන්නේ? boys have gone කියන වාක්‍යය අපි ගමු. boys have gone කියන වාක්‍යයේ තේරුම යාළුවනේ ඉගෙන ගත්තා වගේ පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. එතකොට අපි මේ වාක්‍යයට just කියන එක have සහ gone කියන ක්‍රියාපදය අතරට යෙදුනහම මොකද වෙන්නේ? boys have just gone. just gone. boys have just gone. මොකද කියන්නේ පිරිමි ළමයි මේ දැන් ගිහිල්ලා තියෙනවා. දැන් තමයි ගිහිල්ලා තියෙන්නේ. ගියා විතරයි. කියන දැන් කවුරුරි අපි හම්බෙන්න එනකොට දැන් ගෙදරින් ගියා. මොන විදිහට අපි ඒක වාර්තා කරනකොට කියනවා ඔහු මේ දැන් ගිහිල්ලා තියෙනවා. he has just gone. ඔහු මේ මොහොතේ මේ දැන් ගිහිල්ලා තියෙනවා. he has just gone. අපි ඊළඟ වාක්‍ය බලමු. they have just arrived. ඒකට ඇවිල්ලා තියෙන මේ දැන්. they have just arrived. ඔහු මේ දැන් ඇවිල්ලා තියෙනවා. just arrived. ඔය විදිහට අපිට just කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. මේ දැන් ඒක වෙලා ඉවරයි. මේ දැන් වුණ ක්ෂණිකේ. බොහොම ටික වෙලාවකට ඉස්සලා වුණා කියන්නේ. අපිට උදා ගන්න පුළුවන් මෙන්න මේ කියන just කියන වචනේ. ඊළඟට යාළුවනේ අපේ ඊළඟ වචනය තමයි already. මොකද දෙයක් අපි හිතනවාට කලින් යම් කිසි දෙයක් වෙලා නම් අපි හිතමු අපි පේපර් එකක් බලන්න පේපර් එකක් දෙනවා උත්තර ලියන්න කියලා මේක අපි ඒ හිතපු කාලයට වඩා ඉස්සෙල්ලා ලියලා කෙනෙක් කෙනා. already I have done. I have done already. I have already done. මම සම්පූර්ණ කරලා ඉවරයි. මම එතනදී ඒ වෙලාවට කලින් යම් කිසි දෙයක් කරලා ඉවර කරලා තියෙනවා. ඒ වගේ වෙලාවට අපි යොදා ගන්නවා already කියන වචනේ. boys have gone. පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා කියන මේ වාක්‍යයම අපිට පුළුවන් යාළු වෙන්නේ. එතකොට යොදා ගන්න already එකතු කරලා boys have already gone. පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. අපි පිරිමි ළමයි යනවා කියලා බලාපොරොත්තු වෙන්නේ ඊට පස්සේ. නමුත් ඒ අපි හිතපු අවස්ථාවට කලින් පිරිමි ළමයි ගිහිල්ලා. අපි කියනකට පිරිමි ළමයි ගිහිල්ලා ඉවරයි. පිරිමි ළමයි ගිහිල්ලා ඉවරයි. කියලා ගිහිල්ලා අවසන් වෙලා තියෙනවා. තව උදාහරණයක් ගත්තොත් they have already arrived. මේ වෙනකොට තවුන් ඇවිල්ලා. they have already arrived. අපි බලාපොරොත්තු වෙන්නේ යම් කිසි අවස්ථාවකට පස්සේ. දැන් මේ කියලා අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් ඒකට ඇවිල්ලා කොහොමද අපි ඒකට කියන්නේ? they have already arrived. they have already arrived. ඔව් මේ වෙනකොට ඇවිල්ලා අවසන්. හොඳයි. හොඳයි. yet කියන එක බලමු. yet කියන්නේ තවම. yet කියන එකේ තේරුම වචනේ තේරුම තවම කියලා කියන්නේ. මේ දෙතනදී වෙලා තියෙන යාළුවනේ අපි යම්කිසි දෙයක් බලාපොරොත්තු වෙලා ඉන්නවා වෙයි කියලා. නමුත් ඒ දේ වෙලා නැහැ. අපි යම්කිසි දෙයක් බලාපොරොත්තු වෙනවා වෙයි කියලා වෙලා තියෙයි කියලා. නමුත් ඒ දේ වෙලා නැත්නම් අපි පාවිච්චි කරනවා yet කියන එක.
මෙතනදී අපි බලමු කොහොමද යම් කිසි දෙයක් වෙලා නැහැ කියලා කියන්නේ boys have gone. පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. boys have gone. එතකොට මේක අපි නෙගටිව් එක නැති යන අර්ථය දානකොට යාළුවනේ boys haven't gone. පිරිමි ළමයි ගිහිල්ලා නැහැ. boys haven't gone. දැන් අපි මෙන්න මේ කියන වාක්‍යයට මෙන්න මේ yet කියන වචනේ ඉදිරිපත් කරොත් නැවත yet කියන වචනේ එකතු කරත් යාළුවනේ අපිට අර්ථය ගන්න පුළුවන්. ළමයි පිරිමි ළමයි තවම ගිහිල්ලා නැහැ. boys haven't gone yet. ඒතර හොඳට මතක තියාගන්න යාළුවනේ මේ yet කියන එක තවම කියන වචනේ යොදාගන්නේ අපි යම් කිසි දෙයක් වෙලා නැහැ. නෙගටිව් අර්ථයේදී නැති යන අර්ථයේදී තමයි යොදාගන්නේ. boys haven't gone yet. පිරිමි ළමයි තවම ගිහිල්ලා නැහැ. ඊළඟ වාක්‍යය බලන්න. තව උදාහරණයක්. they haven't arrived yet. ඔවුන් තාම ඇවිල්ලා නැහැ. අපි හිතාගෙන ඉන්නවා. අපි බලාපොරොත්තු වෙන එකට එයි කියලා. නමුත් තාම ඇවිල්ලා නැහැ. අපි කොහොමද කියන්නේ they haven't arrived yet. ඔන්න ඔය විදිහට අපිට just already සහ yet කියන වචනය perfect tense එකත් එක්ක අපිට පාවිච්චි කරන්න පුළුවන් ඔය විදිහට. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.